ඉන්දියාව කියන්නේ ක්‍රිකට් ලෝකයට හරි අපූරු ක්‍රීඩකයෝ දායාද කළ රටක්. මේ අතරින් සුනිල් ගවස්කර් කියන්නේ කාලයක් තිස්සේ තමන්ගේ නමට වැඩිම ටෙස්ට් ලකුණු වාර්තාව ලියාගත් ක්‍රීඩකයෙක්. ඊට පස්සේ සචින් ක්‍රිකට් ක්‍රීඩාවේ ප්‍රතිකරුවෙක් විදිහට ප්‍රධාන වාර්තා ඔක්කොම වගේම තමන්ගේ නමට ලියාගන්නේ ගවස්කර් කියන චරිතය සචින් කියන නමින් වහලා දාලා. දැන් සචින් යුගයත් ඉවරයි. මෙවෙද්දි කෝලි සචින්ගේ වාර්තාවත් පසු කරගෙන යන තරමේ දක්ෂකම් පෙන්නුම් කරමින් තමයි ඉන්නේ. මේ විදිහේ ලෝක මට්ටමේ සුපිරි තරුවක් ඉන්දියාව බිහි කරලා තියෙද්දී තවත් සුවිශේෂී ප්‍රතිකරුවෙක් ඉන්දියාව බිහි කරනවා කියන එකට පෙර සලකුණු කොදිව් ඉන්දියා පළවෙනි ටෙස්ට් තරගයේම තාමත් අවුරුදු 18ක් වෙන ඉන්දියා තරුණ ක්‍රීඩකයෙක් පෙන්වන්න සමත් වුණා. මේ ක්‍රීඩකයා තමයි ප්‍රිතිව් ෂෝ. ෂෝගේ මේ ශතකය ඉන්දියානු ක්‍රිකට් ඉතිහාසයේ ලාබාලතම ක්‍රීඩකයෙක් ටෙස්ට් ශතකයක් ලබාගත් අවස්ථාව වගේම ලෝකයේම ශතකයක් ලබාගත් තුන්වන ක්‍රීඩකයා විදිහට තමයි ඉතිහාසයට එකතු වුණේ. මේ ක්‍රීඩකයා තම ශතකය ගත්තට පස්සේ තමන්ට මේ තැනට එන්න උදව් වුණු පුහුණුවීම් වලට දුම්රියෙන් තමන්ගේ කාලය වෙන් කරගෙන තමන් පුහුණුවීම් වලට එක්කගෙන ගිය තාත්තා තමයි මුලින්ම මතක් කරලා තිබුණේ. මගේ තාත්තා ක්‍රිකට් ගැන ඒ තරම් දන්නේ නැහැ. නමුත් එයා මා මේ තැනට එනකම් ගොඩක් කල් බලාගෙන හිටියා. ඔහු කිව්වා ඔයා පළමු පෙළ ක්‍රීඩා කරනවා වගේ පීඩනයක් නැතුව ක්‍රීඩා කරන්න කියලා. ඇත්තටම මගේ තාත්තා මා වෙනුවෙන් කැප කළ කැපකිරීම තමයි මට මෙතනට එන්න පුළුවන් වුණේ. ඔහු 100%ක් මට ශක්තිය දුන්නා. ඔහුගේ ශක්තිය නැතුව මට කවදාවත් මෙතනට එන්න බෑ. තමන්ට පළවෙනි ටෙස්ට් තරගේ ක්‍රීඩා කරද්දී තමන්ගේ කණ්ඩායමෙන් ලැබුණු සහය ගැන ප්‍රතිව් කියන්නේ මෙහෙම කතාවක්. පළමු තරග ක්‍රීඩා කරන්න විරාත් අයියා සහ රවි ශාස්ත්‍රි සර් මට ගොඩක් විශ්වාසය ඇති කළා. ඔවුන් කිව්වේ ඉන්දියාවට ක්‍රීඩා කරන එක් ක්‍රීඩකයෙක් විතරයි යා. තවත් ක්‍රීඩකයන් ඉන්නවා. ඒ නිසා කිසිම පීඩනයක් නැතුව ක්‍රීඩා කරන්න කියලා. මෙවැනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන් අපිව subscribe කරන්නත් ක්‍රිකට් වලට කැමති ඔබේ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටියේ නැවුම් දෙස අපිරි තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාවෙතින් ඔයාට සුබ දවසක්.